ආයුබෝවන් කියලා පිළිගන්නවා අස්වැසුම ප්‍රතිලාභී ඔයාලා හැම දෙනෙක්මම තවත් අස්වැසුම අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔන්න ඔයාලට වැදගත් වෙන තොරතුරු කිහිපයක් තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. සියලුම අස්වැසුම ප්‍රතිලාභීන්ට, ඒ කියන්නේ පළවෙනි අදියරේ දෙවන අදියරේ ඔයාලා හැම කෙනෙක්ටම සුබම සුබ ආරංචියක් තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් ඇහැව්වා මාර්තු මාසයේ මුදලුත් පෙබරවාරි මාසයේ මුදල් වගේම පරක්කු වෙයිද? ඉතින් ඒ වගේම මෙන්න මේ විදිහට ලැබෙන දිනයක් තියෙනවා නම් ඒ දිනය පිළිබඳව අපිට දැනුවත් කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එක අවසානයත් එක්ක නරඹන්න. ඉතින් ඒ වගේම අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න හැමෝටම නෙමෙයි, සබ්ස්ක්‍රයිබර්ස්ලා මාසෙට, ඒ කියන්නේ එක මාසෙකට පස් දෙනෙක්ට රුපියල් 5000 ගානේ මෙන්න මේ විදිහට පස් දෙනෙක්ට රුපියල් 25000ක මුදල් ත්‍යාගයක් මම ලබා දෙනවා. ඉතින් ඒක ලබා දෙන්නේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න කට්ටියට විතරයි. ඉතින් අනිවාර්යයෙන්ම නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා මේක පල්ලෙහෙන් ඔයාලගේ නමයි ඔයාගේ ප්‍රදේශයයි කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් Facebook එකෙන් මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් ඔයාට මෙන්න මේ චාන්ස් එක හම්බෙන්නේ නෑ. අනිවාර්යයෙන්ම YouTube channel එකට ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න ඕන. ඉතින් Facebook එකේ යාළුවෝ මෙන්න මේ විදිහට තොරතුරු හැමදාම බලා ගන්න ඕන නම් ඔයාට පුළුවන් Facebook පිටුවත් ෆලෝ කරලා එකතු වෙලා ඉන්න. ඉතින් ඒ කට්ටියට දීමනාවල් මම දෙනවා නම්, මුදල් ත්‍යාග දෙනවා නම් ඉදිරි වීඩියෝස් වලදී දැනුවත් කරන්න. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම ෆලෝ කරලා එකතු වෙලා ඉන්න. ඉතින් මාර්තු මාසයේ මුදල් ගැන කතා කරොත් එහෙම ඔයාලා දන්නවා ඇති අස්වැසුමෙන් අයින් කරන කොට්ටාසෙකුත් හිටියා. ඉතින් මම මේක පිළිබඳව කලින් වීඩියෝස් වලදී ඔයාලව දැනුවත් කරා අපේ පේජ් එකට හෝ YouTube channel එකට ගිහිල්ලා බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් පළවෙනි අදියරේ කට්ටියගේ තොරතුරු යහපත් කල්නි කිරීමේ ක්‍රියාවලියෙන් පසුව බැංකු තොරතුරු ඇතුළත් නොකරපු කට්ටියගේ සහ තොරතුරු යහපත් කාලීන කිරීමේ ක්‍රියාවලිය සිදු නොකරපු කට්ටියගේ තමයි මෙන්න මේ විදිහට මෙන්න මේ මාර්තු මාසයේ පළවෙනි දා සිට අස්වැසුම අයින් කරනවා කියලා සඳහන් කරේ මම. ඉතින් ඒක පිළිබඳව වැඩිදුර විස්තර අපේ channel එකේ වීඩියෝ එකෙන් සහ Facebook පිටුවේ වීඩියෝ එකෙන් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න මාර්තු මාසයේ මුදල් පරක්කු වෙනවද කියලා අහපු කට්ටියට ඉතින් එහෙම කොහෙවත් තාම පරක්කු වෙනවා කියලා සඳහන් කරලා නැහැ. ඉතින් ඉදිරියේදී දින වෙනස් වුණොත් එහෙම අපි ඔයාලව දැනුවත් කරන්නම්. තාම අස්වැසුම වෙබ්සයිට් එකේ තියෙන මෙන්න මේ කියන දින වලට වැටෙනවා කියලා තමයි. ඒ කියන්නේ පස්වෙනිදාත් දහවෙනිදාත් අතර සිස්ටම් ගත වීමට සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. ඉතින් ඉදිරියේදී වෙනස් වුණොත් එහෙම දැනුවත් කරන්නම්. කොහොම හරි මාර්තු 5 6 7 8 9 10 ඔන්න ඔය දින ඇතුළත සිස්ටම් අප්ඩේට් වෙලා ඔයාලා දන්නවා ඇති දින තුනක් තිබිලා බැංකු ගිණුම් වලට වැටෙන්නේ. මොකද සිස්ටම් එකට වැටුණා කියලා අපිට මුදල් ලබා ගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම ඉදිරියේදී දැනුවත් කරන්නම් ඔයාලව අස්වැසුම් තොරතුරු අලුත් තොරතුරු නවතම තොරතුරු ආවොත් එහෙම අපි ළඟට. ඉතින් එහෙනම් channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න. ඉතින් subscribe කරන කට්ටියට මුදල් තෑගි දිනාගත හැකි ඉදිරි වීඩියෝස් වලදී දැනුවත් කරන්නම්. එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයගොල්ලන්ට සුබ දවසක්..